සිව් පහර පුලිංගු ජලන එන්ජිම වෑල්ව මුහුර්තන සටහන. සිව් පහර එන්ජිම හඳුන්වා දීමේදී චූෂණ පහර ආරම්භ වන විට චූෂණ වෑල්වේ විවෘත වන බවත්, චූෂණ පහර අවසානයේ එම වෑල්වේ වැසෙන බවත්, එමෙන්ම පිටාර පහර ආරම්භයේදී පිටාර වෑල්වේ විවෘත වන බවත්, එම පහර අවසානයේදී එම වෑල්වේ වැසෙන බවත් සඳහන් කරන ලදී. නමුත් ප්‍රායෝගිකව මෙම වෑල්ව විවෘත වී පවතින කාලයන් මද වශයෙන් වෙනස් වේ. සිව් පහර එන්ජිමක එක් පහරකදී දඟර කඳවට භාගයක් භ්‍රමණය වේ. එනම් එක් පහරක් අර්ථ වෘත්තයකින් දැක්විය හැක. මේ අනුව වෑල්ව මුහුර්තන සටහනේදී එක් පහරක් අංශක 180කින් දක්වයි. දඟර කඳ එක් වටයක් සම්පූර්ණ කිරීම අංශක 360ක් මගින් නිරූපණය වේ. මේ ආකාරයට වෑල්ව මුහුර්තන සටහන නිර්මාණයේදී සර්පිලාකාර ප්‍රස්ථාරයක් මගින් සිව් පහර චක්‍රය දැක්විය හැක. වෑල්ව මුහුර්තන සටහන පිස්ටනයේ මුදුන් සීමාවට ළඟාවීමට අංශක 12කට පෙර චූෂණ වෑල්වේ විවෘත වේ. යටි සීමාව පසු කර අංශක 40කට පසු චූෂණ වෑල්වේ වැසී යයි. මෙමගින් ඉන්ධන වායු මිශ්‍රණය සිලින්ඩරය තුළට ඇතුල් වීමට වැඩි කාලයක් ලබා දෙයි. පිස්ටනයේ යටි සීමාවට පැමිණීමට අංශක 47කට පෙර පිටාර වෑල්වේ විවෘත වේ. මුදුන් සීමාව පසු කර අංශක 21ක් ගමන් කරන තුරු පිටාර වෑල්වේ විවෘත වී පවතී. මෙමගින් දහනය වූ ඉන්ධන සිලින්ඩරයෙන් ඉවත් වීමට වැඩි කාලයක් ලබා දී. එක් එන්ජිම අනුව මෙම වෑල්ව විවෘත වී පවතින කාලයන් එකිනෙකට වෙනස් වේ. එම කාලය නිෂ්පාදකයාගේ පිරිවිතරවල සටහන්ව ඇත. මේ අනුව පිටාර පහර අවසානයේදී හා චූෂණ පහර ආරම්භයේදී චූෂණ හා පිටාර වෑල්ව දෙකම ඇරී පවතින බව පෙනේ. මෙසේ වෑල්ව දෙකම එකවර ඇරී පවතින කාලය වෑල්ව උපරිපතන කාලය ලෙස හැඳින්වේ. තවත් මෙවැනි අධ්‍යාපනික වීඩියෝ රැසක් නැරඹීම සඳහා අපගේ channelය subscribe කරන්න. මෙම වීඩියෝ සම්බන්ධ ඔබට ඇති ගැටලු පහත විද්‍යුත් ලිපිනය වෙත යොමු කරන්න.